ටෙක්විස් සඳරන එක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අලුත් මාතෘකාවක් ගැන. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ගෝස්ට් කීබෝඩ් එකක් හදන්නේ කියලා. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ගෝස්ට් කීබෝඩ් එකක් හදන්නේ කියලා. හරි. එතකොට අපි බලමු කොහොමද ගෝස්ට් කීබෝඩ් එක වැඩ කරන්නේ කියලා. එතකොට මගේ මේ අතේ තියෙන්නේ අපේ ගෝස්ට් කීබෝඩ් එක. එතකොට මේ ගෝස්ට් කීබෝඩ් එක අපි සම්බන්ධ කරලා බලමු කම්පියුටරේට කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ආයි සම්බන්ධ කරොත් එහෙම ඔන්න ඔය විදිහට තමයි අපේ ගෝස්ට් කීබෝඩ් එක වැඩ කරන්නේ. අපි දැන් ඊළඟට බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. එතකොට අපිට මේ ගෝස්ට් කීබෝඩ් එක හදන්න Arduino Pro Micro board එකක් ඕන. මේ විදිහට Arduino Pro Micro board එකක්. ඊට පස්සේ data cable එකක්. සාමාන්‍ය data cable එකක්. එතකොට අපිට මේ board එක program කරගන්න Arduino IDE software එක ඕන. හරි. එතකොට අපි බලමු කොහොමද මේ board එක program කරගෙන ghost keyboard එක හදාගන්නේ කියලා. හරි. එතකොට මේ තමයි ghost keyboard එකේ Arduino code එක. එතකොට අපි මුලින්ම keyboard.h කියන library එක import කරගෙන තියෙනවා. එතකොට මෙන්න මේ library එකේ තියෙන function වලින් තමයි අපි keyboard එක වැඩ කරන්න හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි custom function එකක් හදාගන්න තියෙනවා type key කියලා. එතකොට මේ type key කියන එක ඇතුලේ තියෙන්නේ keyboard එකේ key එක press කරන සහ keyboard එකේ ඒ press කරපු key එක release කරන විධාන දෙක නැත්නම් command දෙක. එතකොට keyboard.press කියන එකෙන් අපිට පුළුවන් keyboard එකට command එකක් දෙන්න keyboard එකේ මෙන්න මේ key එක press කරන්න කියලා. දැන් දැනට අපි මෙතන int variable එකක් අරගෙන ඒ variable එකට අදාළ key එක press කරන්න කියලා මෙතන විධානෙ දීලා තියෙනවා. ඊට පස්සේ delay එකක් දීලා තියෙනවා මිලිතප්පර 500ක. මිලිතප්පර 50ක. එතකොට key එක press කරලා මෙන්න මේ delay එක ඉඳලා ඊට පස්සේ press කරපු key එක release කරනවා. එතකොට ඒ විදිහට තමයි මෙන්න මේ ෆන්ක්ෂන් එක ලියාගෙන තියෙන්නේ. ඒක මේ ෆන්ක්ෂන් එක අපි ඉස්සරහට පාවිච්චි කරනවා කෝඩ් එකේ යට හරියට. ඊට පස්සේ Arduino කෝඩ් එකක ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි void setup එක, අනිත් එක void loop එක. ඒතර void setup එකෙන් කරන්නේ පළවෙනි වතාවේ Arduino කෝඩ් එක තියෙන Arduino board එක සම්බන්ධ කරනකොට එක වතාවක් විතරක් වැඩ කරන්න ඕන සහ එක වතාවක් විතරක් කරන්න ඕන setting ටික හදන එක තමයි මෙන්න මේ void setup එකේදී කරන්නේ. ඒකට void loop එකේදී කරන්නේ නැවත නැවත භාවිතා කරන්න ඕන codes ඔක්කොම මෙන්න මේ void loop කියන code එක function එක ඇතුලේ දාන එක. හරි. දැන් ඒකට අපිට void loop අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මොකද එක වතාවක් විතරයි අපි භාවිතා කරන්න යන්නේ. ඒකින්ද ඔක්කොම code ටික අපි type කරන්නේ void setup කියන function එක ඇතුලේ. හරි. ඉස්සෙල්ලාම අපි දීලා තියෙන command එක keyboard.begin කියලා. මේකෙන් තමයි keyboard එක වැඩ කරන්න පටන් ගන්න. ඒක keyboard එකක් විදිහට Arduino board එක වැඩ කරන්න පටන් ගන්න කියලා මෙහෙම විධානයක් දෙනවා. විධානයක් දීලා එයා වැඩ කරන්න පටන් ගන්න තත්ත්වයට පත් වෙනකන් අපි delay එකක් දෙනවා මිලිතප්පර 500ක. හරි. ඊට පස්සේ අපි දැන් කරගන්න යන්නේ ඉස්සෙල්ලාම Windows key එක ක්ලික් කරනවා. Windows key එක ක්ලික් කරලා එන search bar එකේ notepad කියලා type කරනවා. ඊට පස්සේ notepad එක type වුණාට පස්සේ notepad එක ඇතුළට යන්න enter key එක ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලා කලින් දැක්ක වචන ටික එකින් එකට type කරනවා. ඒතකොට මේ විදිහට තමයි අපේ කෝඩ් එක වැඩ කරන්න ඕන. ඒකෙන් අපි කෝඩ් එක මේ විදිහට ලියාගෙන යමු. ඉස්සෙල්ලාම type key function එක මේ function එක තමයි අපි කලින් ලියාගත්තේ type key. එතකොට ඒකේ key කියන එකට අපි දෙනවා Windows key එක press කරන්න කියලා. එතකොට මෙන්න මේ keyboard කියන library එක ඇතුලේ තියෙනවා key_left_GUI කියලා. මෙන්න මේ function එක මෙන්න මේ key එක අපි දුන්නම එයා අඳුර ගන්නවා මේ කියන්නේ Windows key එක ගැන කියලා. එතකොට අපි type key function එකකින් කරේ keyboard එකේ
ප්‍රෙස් කරලා ඒ දෙන කී එක ප්‍රෙස් කරලා ඊට පස්සේ ටික වෙලාවක් ඉඳලා ප්‍රෙස් කරපු කී එක රිලීස් කරන එක. එතකොට මෙයා type key function එකට යනවා. type key function එකේ Windows key එක ක්ලික් කරනවා. ක්ලික් කරලා ටික වෙලාවක් තියාගෙන යවත් හරි. එතකොට Windows key එක ක්ලික් කරපු හැටියේ ඔයාලට මෙන්න මේ වගේ Windows key එකට අදාළ විධානයට අදාළ ක්‍රියාව සිද්ධ වෙනවා. ඊට පස්සේ ඒ එන search bar එකක් type කරන්න ඕන notepad කියන වචනේ. ඒකට අපි කරන්නේ keyboard print කියන විධානය දීලා type කරන්න ඕන එක notepad කියලා දක්වනවා. හරි. ඊට පස්සේ notepad කියන එක search වෙනකන් අපි තත්පර දෙකක delay එකක් දෙනවා. ඒ කියන්නේ මිලි තත්පර 200ක මිලි තත්පර 2000ක. ඊට පස්සේ type key function එකට දෙනවා key return කියලා. key return කියන්නේ enter key එකට අදාළ keyword එක. එතකොට enter key එක තමයි key return කියලා දුන්නම key underscore return කියලා දුන්නම අපිට හම්බෙන්නේ. එතකොට notepad එක open වෙන්න ඒ program එක open වෙන්න පොඩි කාලයක් දෙන්න ඕන. ඒකෙන් අපි delay තත්පර දෙකක් දීලා තියෙනවා. එහෙම නැත්නම් මිලි තත්පර 2000ක් දීලා තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ කාලය ඇතුළත notepad එක open වෙයි. open වුණාට පස්සේ අපි එක එක වචනේ print කරන්න ඕන. ඒකට මම ඉස්සෙල්ලාම keyboard print කියලා විධානයක් දීලා welcome කියන වචනේ print කරනවා. ඊට පස්සේ ටික වෙලාවක් ඉන්නවා මිලි තත්පර 200ක්. ඊට පස්සේ to කියන වචනේ ඊට පස්සේ text කියන වචනේ ඔය විදිහට දෙනවා පළවෙනි වාක්‍යය. ඊට පස්සේ මේ වාක්‍යය එක දිගට තමයි print වෙගෙන යන්නේ. enter වදින්නේ නැහැ. ඒකට welcome to text with සඳරුවන් කියලා එක දිගට එක පේලියක print වෙලා යනවා. සඳරුවන් කියන එක type වුණාට පස්සේ අපි enter key එක click කරන්න ඕනේ ඊළඟ පේලියට යන්න. ඒකින්ද ආපහු type key function එක අපි හදාගත්ත function එක ඇතුලේ key underscore return කියලා key එකට අදාළ keyword එක දෙනවා. හරි. ඊට පස්සේ ඊළඟ පේලියට යනවා. ඊට පස්සේ ඊළඟ පේලියට අදාළ වචන ටික type කරගන්න. හරි. ඊට පස්සේ අන්තිමේටම තුන්වෙනි පේලියකට යන්න ඕන. තුන්වෙනි පේලියට යන්න ආපහු type key return කියලා keyword එක දෙනවා. හරි. එතකොට අපිට කරගන්න ඕන වැඩේ කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි keyboard එක release කරන්න ඕන වෙනත් වැඩකට යොදා ගන්න. ඒකින්ද අපි keyboard.in කියන function එක පාවිච්චි කරලා keyboard එක off කරගන්න. හරි. එතකොට සරලවම ගත්තොත් එimhe ওই විදිහට තමයි අපේ code එක වැඩ කරන්නේ. එතකොට මේ code එක type කරලා මේ code එක අපි upload කරන්න ඕන අපේ Arduino board එකට. හරි. දැන් අපි බලමු කොහොමද මේ code එක Arduino board එකට upload කරගන්නේ කියලා. එතකොට ඉස්සෙල්ලාම අපි මේ code එක කොහේ හරි save කරගන්න ඕන. මම දැන් save කරගෙන තියෙන්නේ. අපි ආයෙ save කරමු. Control S ඔබලා save කරගන්න ඕන. ඒතකොට ඔයාලා පළවෙනි වතාවට save කරනවා නම් මෙතන save කරන්න ඕන තැන එනවා. ඒතකොට ඔයාලා මොකක් හරි ඔයාලගේ කම්පියුටරේ තැනක් දීලා මේ ෆයිල් එක save කරගන්න. ඊට පස්සේ අපි මෙයාව අප්ලෝඩ් කරන්න ඕන බෝඩ් එක තෝරගන්න ඕන tools වලට ගිහිල්ලා. tools වලට ගිහිල්ලා බෝඩ් එක තෝරගන්න ඕන. අපි පාවිච්චි කරන්නේ Arduino Pro Micro board එකක්. ඒ කියන්නේ අපි තෝරගන්න ඕන Arduino Leonardo කියන board වර්ගය. ඒක Arduino Leonardo වල mini version එක තමයි Pro Micro කියන්නේ. එතකොට Arduino Leonardo කියලා board එක තෝරගන්න ඕන. ඊට පස්සේ port එක තෝරනකොට ඔයාලා සම්බන්ධ කරලා තියෙන USB port වලට අදාළව port විශාල ප්‍රමාණයක් එයි. මගේ නම් එක port එකයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඒක port 9 තියෙන්නේ. ඒකට වරහන් ඇතුළේ තියෙනවා Arduino Leonardo කියලා. ඒකට ඒ port එක අපි select කරන්න ඕන. select කරාට පස්සේ අපිට පුළුවන් code එක upload කරන්න. මෙන්න මෙතන තියෙන e තලයේ ගාවට ගිහිල්ලා e තලයේ ගාවට ගියාම ඔයාලට පේනවා මෙන්න මෙතන මේ පැත්තේ upload කියලා වැටෙනවා. ඒකට මේ බටන් එක click කරාම code එක upload වෙනවා. හරි. දැන් අපි upload කරලා බලමු. හරි. upload වෙනකොට compiling sketch කියලා මෙතන progress bar එකක් යනවා. ඒකට මේ ටික ගියාට පස්සේ code එක upload වෙනවා. code එක upload වුණාට පස්සේ එයා ඉබේම run වෙනවා. ඒකට ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් code එක run වෙන විදිහ. හරි. ඔය විදිහට තමයි code එක run වෙන්නේ. එතකොට ඔයාලට මේ code එක තනියෙන් type කරගන්න බැරි නම් මම description එකේ link එකක් දාලා තියෙනවා. මෙන්න මේ code එක ඔයාලට ගන්න පුළුවන් වෙන විදිහට. එතකොට ඒ code එක අරගෙන ඔයාලට ඕන විදිහට මේ code එකේ මේ තියෙන වචන edit කරලා ඔයාලා Ghost keyboard එක හදාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ
මේක ටයිප් කරන්න අපි පාවිච්චි කරන්නේ නැත්නම් මේ කෝඩ් එක කෝඩ් කරන්න පාවිච්චි කරන්නේ Arduino IDE එක. ඒක arduino.cc කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට ගන්න පුළුවන්. ඒකට දාලා ලින්ක්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට අද කතා කරා කොහොමද ගෝස් කීබෝඩ් එක හදාගන්න කියලා. ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පළවෙනි සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අලුතෙන් වීඩියෝ එකක් දාපු හැටි බලා ගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් අලුත් දවසක හම්බ වෙමු. අදට ආයිබෝවන්.